ආයුබෝවන් නංගි මල්ලි හැමෝටම මං අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මේ වගේ කුලර් ගානක් ආවොත් ලේසියෙන් අපි හදන විදිය. මේකේ අපිට ඒ වරහන් දාලා ඡේදන V dash තිබ්බනම් කෙලින්ම ඒ ඡේදන වෙත ඔක්කොම ටික අපිට පාට ගන්න පුළුවන්. ඒ වුණාට මේකේ තියෙන්නේ ඒ වරහන් නැතුව ඒ මේ දේ ඡේදනය B dash කියලා. එතකොට අපිට මේ ලේසියෙන්ම කරන්න පුළුවන් දේ තමයි මේ ඉස්සෙල්ලාම මේක අංක කරන 1 2 3 4. ඊට පස්සේ අපි අහන්නේ ඒ ඡේදනය B dash කියලා. ඉස්සෙල්ලාම මේ කුලකයේ අවයව වෙන්නේ 2 3. ඡේදනය B නොවන කුලකයේ අවයව කියන්නේ 1 2. ඡේදනය කියන්නේ දෙකටම පොදු අවයව නිසා මේක ඇවිල්ලා 2. එතකොට අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ දෙක කුලකයේ මේ දෙක කොටස ටික පාට කරනවා. අපි එන ඉක්මනටම ආයෙ නැවතත් මේ වගේ කුලක පාඩමකින් හමු.